හිතෙනවා ඔයාලා හැමෝම ගොඩක් හොඳින් කියලා. අද වෙනස්ම ටොපික් එකක් තමයි ඔන්න කතා කරන්න යන්නේ. මම හිතනවා මේක ගොඩක් ගර්ල්ස්ලට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඔන්න අද මම කතා කරන්නේ මේ වැස්ලින් එක ගැන. වැස්ලින් ළඟම යාළුවෙක් කරගන්න පුළුවන් ඔයාට. ඒ කොහොමද? එහෙම නේද? ඔයාලා බලනවා ඉතින් ඒ කොහොමද කියලා. ඇත්තටම මේ වැස්ලින් කියන ප්‍රොඩක්ට් එක මම හිතනවා ගොඩක් ගෙවල් වල තියෙනවා කියලා. ඉතින් මේ වැස්ලින් එක ඇත්තටම බලමු කොහොමද වැස්ලින් වල ආරම්භය කියලා. වැස්ලින් 1700 වගේ තමයි හොයාගන්නේ. ඇමරිකාවෙන් තමයි මේ වැස්ලින් එක හොයාගන්නේ. තෙල් වල අතුරු ප්‍රතිඵලයක් විදිහට තමයි මේ පෙට්‍රෝලියම් කියන ජෙල් එක ඇති වෙන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම ගන්න ඕනේ මෙන්න මේ නිල් පාට පියන සහිත වැස්ලින් කියලා මෙතන ලකුණු කරලා තියෙන පෙට්‍රෝලියම් ජෙල් කියන අඩංගු ද්‍රව්‍ය පෙට්‍රෝලියම් ජෙල් කියන එක තමයි ඔයාලා භාවිතා කරන්න සහ ළඟ තියාගන්න ළඟම විතර කරගන්න ඕනේ. ඉතින් මේ වැස්ලින් වලින් ගොඩාක් ප්‍රයෝජන තියෙනවා කියලා ඉවර කරගන්න බැරි තරම්. ඒක ගන්න අය දන්නවා. දැන් මේ වැස්ලින් කියන එක ඇත්තටම බියුටි ප්‍රොඩක්ට් එකක් විදිහට සහ ಔಷධයක් විදිහට දැන් භාවිතා කරනවා. මේක දැන් ගොඩක් ෆැන්සි ෂොප් වල වගේම ෆාමසි වලත් තියෙනවා. ඉතින් ඔයාලා වැස්ලින් එකකින් කරගන්න පුළුවන් ප්‍රයෝජන ගැන දැනුවත්ද? එහෙමනම් අද මම කතා කරන්නේ මේ වැස්ලින් වලින් ඔයාලා තියෙන ප්‍රයෝජනනේ. බලමු එහෙනම් මොනවද වැස්ලින් වලින් තියෙන ප්‍රයෝජන කියලා. ඕකේ ගර්ල්ස්, ඉතින් ඔන්න ඔයාගේ කොණ්ඩය අගිසි පැලෙනව නම් ඔයාට පුළුවන් රාත්‍රී නිින්දට කලින් වැස්ලින් ස්වල්පයක් මෙන්න මේ විදිහට අතට අරගෙන ඔයාගේ හෙයා එකේ අගිස්සට ඇප්ලයි කරලා පොඩි මෙන්න මේ විදිහට පොඩ්ඩක් මසාජ් කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඒක ඕවර්නයිට් තියලා වොෂ් කරන්න. ඔන්න ගර්ල්ස්, ඔයා කැමති නම් දිගු නිරෝගී ලස්සන ඇහි පිහාටු දෙකක් ලබා ගන්න ඔයාට පුළුවන් ඔයාගේ ඇඟිලි වලට වැස්ලින් අරගෙන ඇහි පිහාටු මත ආලේප කරලා ඕවර්නයිට් තියලා උදේට වොෂ් කරන්න. ඉතින් මෙමගින් ඇත්තටම ඉතාමත් ලස්සන ඇස් පිහාටු යුගලයක් ඔයාට ඉතාම ඉක්මනින් ලබා ගන්න පුළුවන්. try කරලා බලන්නකෝ. ඔන්න තුන්වෙනි beauty tip එක. ඔයා ඔයාගේ nails වල nail color apply කරන්න කලින් ඔයාට පුළුවන් ඔයාගේ nails වලට වැස්ලින් සොල්පයක් අරගෙන apply කරන්න. වැස්ලින් apply කිරීමෙන් ඔයාගේ nails damage වෙන එක අවම කරනවා සහ ඔයාට වැරදුනොත් එහෙම nail color එක remove කරන්න වුණොත් එහෙම ඔයාට පුළුවන් ඉතාමත් ඉක්මනින් nail color එක remove කරගන්න. ඉතින් try කරලා බලන්න. හතරවෙනි beauty tip එක girls, ඔයාට පුළුවන් මී පැණි සහ වැස්ලින් එකතු කරලා mix කරගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත මිශ්‍රණය girls. ඉතින් ඔයාට පුළුවන් ඔයා නිදා ගන්නට කලින් ඔයාගේ තොල් වලට ආලේප කරලා පොඩි මසාජ් එකක් දෙන්න. පොඩි මසාජ් එකෙන් පස්සේ ඔයාට පුළුවන් තොල් වලින් පිට තියෙන ආලේපන ඉවත් කරගෙන ඊට පස්සේ ඕවර්නයිට් එක තියෙන්න දෙන්න. පහවදාට පුළුවන් ඔයාට වොෂ් කරලා ඉවත් කරගන්න. මෙමගින් ඔයාට පුළුවන් ඔයාගේ තොල්වල වේලෙන ස්වභාවය ඉවත් කරගන්න සහ මෘදු බවක් ලබා ගන්න. next beauty tip එක girls, මම මේ ඇඩ් කරගන්නේ ඔලිව් ඔයිල්. ඔලිව් ඔයිල් වලට වැස්ලින් ඇඩ් කරලා හොඳින් මික්ස් කරගන්න. ඉතින් මේ හදාගත්ත මිශ්‍රණය girls, ඔයාට පුළුවන් ඔයාගේ nails වල සහ ඔයාගේ නියමලේ ආලේප කරලා පොඩි මසාජ් එකක් දෙන්න. ඔයාට පුළුවන් කැමති නම් මේක ඕවර්නයිට් අතේ තියන්න. එහෙම නැතිනම් ඔයාට පුළුවන් පැයක් හෝ දෙකක් වගේ කාලයක් මේක තියලා වයිප්ස් වලින් හරි normal tissues වලින් හරි remove කරගන්න. ඉතින් මෙමගින් ඔයාගේ නියවල තියෙන ඝනත්වයේ වැඩිවීමක් සහ නියපොතු ඉක්මනින් වවා ගන්න කැමති කෙනෙක්ටත් මේක හොඳ ක්‍රමයක් ඉක්මනින් නියපොතු වවා ගන්න. අනික තමයි නිතරම නියමල ඩැමේජ් වෙන අය ඉන්නවානේ. ඔන්න ඉතින් එයාලටත් හොඳ පිළියමක් මේ ක්‍රමය.
ඊළඟට ඔයාට පුළුවන් විටමින් E කැප්සූල් එකක් සහ වැස්ලින් මික්ස් කරගන්න. ඔන්න ගර්ල්ස් මේ තියෙන්නේ මම හදාගත්ත අයි මාස්ක් එක. මේක අයි මාස්ක් එකක්. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ ඇස් යට අඳුරු බවක් එහෙමත් නැතිනම් ඔයා ගොඩක් වැඩ කරලා මහන්සි වෙලා ස්ට්‍රෙස් ගතියක් තියෙනවා නම් ඔයාගේ ඇස් යට ඉතින් ඒ සඳහා මේ විටමින් E සහ වැස්ලින් භාවිතා කරලා අයි මාස්ක් එකක් හදාගෙන භාවිතා කරන්න පුළුවන්. ඔයා මේ අයි මාස්ක් එක මේ විදිහට යූස් කරලා පොඩ්ඩක් මේ විදිහට මසාජ් කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් වැඩි හරිය වයිප්ස් එකකින් හෝ ටිෂුව එකකින් ඉවත් කරගෙන ඕවර්නයිට්ස් තියලා ඊට පස්සේ උදේට වොෂ් කරන්න. මම ඔයාලට ටිප්ස් ගොඩක් පෙන්නවා. ඇත්තටම මේ අන්තිම ටිප් එක මම පෙන්නන ඔයාලට පුළුවන් ඔයාලා පර්ෆියුම් පාවිච්චි කරනවනේ. ඒ ප්ලස් පොයින්ට්ස් වල පර්ෆියුම් පාවිච්චි කරන්න කලින් ප්ලස් පොයින්ට් වලට මේ වැස්ලින් එක භාවිතා කරලා ගොඩක් වෙලා සුවඳ තියාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ප්ලස් පොයින්ට් වලට දාලා ඔයාගේ පර්ෆියුම් එක ගොඩක් වෙලා තියන්න. ඔන්න ඉතින් අද මම අරගෙන ආවේ වැස්ලින් භාවිතා කරන්න පුළුවන් beauty tips වගේම ක්‍රම. ඉතින් මේ වැස්ලින් තව ගොඩක් දේවල් වලට භාවිතා කරන්න පුළුවන්. එකක් තමයි ඔයා හිතන්නකෝ heavy eye makeup එකක් දානවා කියලා. ඉතින් ඒ heavy eye makeup එක remove කරගන්න පුළුවන් ඉතාමත් පහසුවෙන් මෙන්න මේ වැස්ලින් වලට. ඉතින් ඔයාට තියෙන වැස්ලින් වගේ eye වලට apply කරගෙන පොඩි මසාජ් එකක් දීලා ඊට පස්සේ ඔයාට පුළුවන් wipes වලින් හරි tissues වලින් හරි remove කරගන්න. ඒ වගේම ඔයාට පුළුවන් හිතන්නකෝ බත් කෙන්ද පෙරලෙනවා කියලා. ඒ බත් කෙන්ද පෙරලෙන අවස්ථාවේදී ඔයාට පුළුවන් බත් කෙඳි වලට වැස්ලින් භාවිතා කරන්න, ආලේප කරන්න. ඒ මගිනුත් ඉක්මනින් ඒක නවත්ත ගන්න පුළුවන්. තවත් කිව්වොත් ඔයාට පුළුවන් මේ වැස්ලින්, දෙහියුෂ සහ පොල් තෙල් and aloe vera මේ ටික මික්ස් කරලා සමසමව අරගෙන මික්ස් කරලා ඔයාට පුළුවන් ඔයාගේ ෆේස් එකේ ආලේප කරන්න. ඒ මගින් ඔයාට පුළුවන් ඔයාට ඉරි තරුණු ඒ කියන්නේ මොකද්ද වේලුණු එහෙම නැතිනම් ඉක්මනින්ම වයසට යන ස්වභාවය වගේ දේවල් නැති කරගන්න. තවත් කිව්වොත් guys ඔයාට පුළුවන් ඔයා නිදා ගන්න කලින් ඔයාගේ විලුඹ සහ මුළු පතුලටම වැස්ලින් ආලේප කරලා හොඳ සොක්ස් දෙකක් භාවිතා කරලා ඔයාට පුළුවන් නිදා ගන්න. උදේට නැගිටලා බලන්න ගොඩාක් සුසුනිදු සමක් සහ පැලෙන විලුඹක් නම් තියෙන්නේ. ඔයාට පුළුවන් ඒක නැති කරගන්න. ඉතින් ඔන්න ඔය වගේ beauty tips සහ ගොඩක් ප්‍රයෝජනවත් වෙන ක්‍රීම් එකක් තමයි මේ වැස්ලින්. මම හිතනවා අද කන්ටෙන්ට් එක ඔයාලට ගොඩාක් යූස්ෆුල් වෙවි කියලා. ඉතින් කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න මට and share කරන්න. ඉතින් guys එහෙනම් අදට මම ගිහින් එන්නම්. ආයෙමත් ඉක්මනින්ම අලුත් vlog එකකින් මුණ ගැහෙමු. ඉතින් ඔයාලගේ සජෙෂන් මොනවා හරි තියෙනවා නම් සහ කන්ටෙන්ට්ස් අයිටම්ස් මොනවා හරි තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න මේ vlog එකටම. අලුතින් සඳු රොසරි ලයිෆ් අපේ YouTube channel එකට එකතු වුණ මගේ ආදරණීය යාළුවෝ හැම දෙනෙක්වම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපේ channel එකට. ඉතින් තාමත් ඔයා subscribe කරේ නැත්නම් හිත ඉන්නේ නැතුව subscribe කරලා මට support එකක් දෙන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. ආයෙමත් මේ වගේ අලුත් vlog එකකින් ඉක්මනින් මුණ ගැහෙමු. මම ඔයාලට ගොඩාක් ආදරෙයි. ඉතින් අමතක නොකර subscribe කරන්න, like එකක්, comment එකක්, share එකක් දාගෙන යන්න. ඇත්තට එහෙනම් ගිහින් එන්න. bye.